Yeah, I think he's in a fitness day like today also, so we are going to look tomorrow morning as well. So I think final decision will be taken by tomorrow morning. Obviously, South Africa going to the game as favourites, having beaten you guys 5-0 in South Africa. How was the mood in the camp leading up to this tournament? Yeah, I think they have played against us in the last series, but I think we know what are the area we have to improve. Like, I think since we land in England, I think we have done well so far. I think especially with the even we didn't win the games, I think we have batted well, and fielding has been improved lots, and the main thing is the bowling also getting more improved with the Lasith Malinga coming in the side. I think his knowledge and the experience. Yeah, like I said, we were like lost to them 5-0, but still I think we feel we have a good confidence against in the tomorrow game. And as for you, what's your role going to be? Are you going to be an opener or batting in the middle order? No, I'll be play as an opener. Taranga, with many teams chasing 300 downs very easily, what will be the Sri Lankan hope will be? I mean, whether to bat first or bowl first, have they decided yet? No, that one is didn't decide yet. Like, yeah, we saw during the practice games and even in the first game also, I think, high-scoring games. Yeah, it depends. I think even if we bat first or second, it's wickets are, it's like really good. It's very batting-friendly wickets. So hopefully tomorrow will be like high-scoring game. Upal, now that Alan Donald is part of the team, management, how much of information has he been passing on to you about some of the South African players? Yeah, I think he has, I think, around with the South African team as well. I think, yeah, a lot of, I think, his knowledge and what he know about the South African, I think he share the all information with the, especially the bowlers as well, and Desmond as well, how's the players are doing. Yeah, those things, I think. He's a fantastic bowler and a very experienced player. I think he has been playing in England county also like so many years. Taranga, who will be the most likely partner for you? Will it be Dick Weller or Kusal Janit Pereira? Tomorrow, Dick Weller will open. How much would you say has changed for the Sri Lankan side between February and when you were in South Africa? And now, especially in terms of the batting? Yeah, very especially in South Africa, I think we have been missing like few players, especially like Angelo was not there. And like, even if you take our batting lineup, I think we have mixed players, some experienced players and some young players as well. I think especially if you take Dick Weller, Mendes and Asil, I think those three has been really good like last 6-8 months. I think even if now Kapugedari is coming into the side, a lot of experience. I think especially if you take tournament like that, especially ICC tournament, Sri Lanka has always done well, so we have that confidence. පන්දු යවන්න බැරුව පිටිකරක් විදිහට යොදා ගන්න වුණොත් එහෙම කරන්න තීරණයක් තියනවද? ඔව් ඇත්තටම එහෙමත් තීරණයක් දෙනවා. දැන් ඇන්ජලෝට අඩුම ගානේ පිටිකරෙක් විදිහට වුණත් ක්‍රීඩා කරන්න පුළුවන් නම් ඌ ක්‍රීඩා කරන්න තමයි ඉන්නේ. ගොඩක් වෙලාවට ඌ පන්දු වෙන්නේ නැතුණා. මාලිංගගේ පන්දු වර 10 යවන්න පුළුවන් තත්ත්වයක් ඉන්නවද දැන්? ඔව් මාලිංග සුවය ලැබල ඉන්න මම හිතනවා ඌ පන්දු වර දාම යන්න සුදු තත්ත්වයක ඉන්නවා කියලා. තරංග කිව්වා වගේ දැන් ඇන්ජලෝ බැට්ස්මන් කෙනෙක් හැටියට විතරක් ගැහුවොත් බැට්ස්මන්ලා 7 දෙනෙක් ගහන්න චාන්ස් එකක් අඩුයි. එතකොට කොහොමද වෙන්නේ අසේලද කපුගෙදරද ගහන්න නැත්තේ? එහෙම ඩිසිෂන් එකක් තියෙනවද? ඒක ඇත්තටම හරියටම තීරණය කළා නෑ. නෝන ගොඩක් වෙලාවට පිටිකරවන 7 දෙනෙක් ක්‍රීඩා කරයි කියලා. මොකද පන්දු යන
විශේෂයෙන් කිව්වාගේ තනතිරු හොඳයි. ඒකෙන් විශේෂයෙන් පන්දු යන්න හතර දෙනෙක් අපට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. මම දැන් ඒ අතරතුර ඊට පස්සේ අපට ඇන්ජලෝ පන්දු යන්නේ නැති වුණා. අසීල ගුණරත්න ඉන්නවා. ඒ වගේම චාමර කපුගේ දරුවට ඔස්පින් පන්දු යන්න පුළුවන්. ඒ වගේම කුසල් මෙන්ඩිසයි පන්දු යන්න. එනවාට ගොඩක් වෙලාවට පිටිකරවන හදන ක්‍රීඩා කරා. Are there any players in particular that you've identified as particularly sort of challenging going into tomorrow's game? Yeah, I think if you take like last series also, especially Amla, Duplisi, I think they have batted well against us. I think they have been scoring runs in the bowling side, especially Rabada and especially Tahir bowled well against us during that series. And will there be a bit of added incentive, a bit of revenge after getting knocked out by South Africa in the 2015 World Cup? Sorry, I didn't hear. Will you be looking for a bit of revenge after being knocked out by South Africa in the 2015 World Cup? Yeah, we lost to them. I think this is a new tournament. So tomorrow is the first game as well. So yeah, if we can start well this tournament, it's a big plus point for us, starting with the winning note. අපි ටීම් එකක් හැටියට කවුද එතකොට ස්පිනර් හැටියට යන්නේ සඳකැන්ද සීකුගේද? ඒක ගොඩක් තම හරියටම තීරණය කරන්න ගොඩක් ලාට අද හවස වගේ තමයි තීරණය වෙන්නේ. ඒ දෙන එක්කෙනෙක් අනිවාර්යෙන් අපිට දඟපන්න දෙන්නේ ඒ දෙන්න. විශේෂයෙන් සීකුගේ ප්‍රතිකරණයක් තියෙනින්ද ඒකත් වාසිදායක තත්ත්වයක් තියෙනවා. එතකොට දෙන්නම ප්ලේ කරන්න chance එකක් තියෙනවද නැත්නම් එක්කෙනෙක් විතරද? දෙන්නම ශ්‍රී ලංකාවන් අවස්ථාවක් නැහැ දෙන්නෙක් එක්කෙනෙක් තමයි තියෙන්නේ. පුල්ල දකුණු අප්‍රිකාවේ තරගාවලිය ඔබ 5.0 පෙරතුණත් ඒ තනතිරු ඉතාමත් වේගවත් ඒ වගේම තනකොළ තිබුණු තනතිරු මෙහි දැන් ඊයේ ඉංග්‍රීන් තුන්සිර වඩා අභාගීලා ජයග්‍රහණය කරා. ඒ පැත්තෙන් ඔබට හොඳ මානසිකත්වයකට එන්න පුළුවන්ද ඒ තනතිරු වඩා මේ තනතිරු හොඳ නිසා? ඔව් ඒ වගේ මම දැන් දකුණු අප්‍රිකාවේදී සමහර තනතිරු අපිට හම්බුනා ගොඩාක්. يعني තනකොළ තියෙන තනතිරු විශේෂයෙන් ඉංගලන්තේ ගත්තත් එහෙම එක් දින තරඟවලදී හම්බ වෙන තනතුරු ඉතාමත් හොඳ තනතිරු. විශේෂයෙන් අපි දැක්කා අපි පුහුණු තරඟවල දුනත් දැක්කා සීරුම තරඟ වගේ ලකුණු 300ක් වගේ ප්‍රමාණය ලබා ගත්තා. ඕකේ එහෙම විශ්වාසය තියෙනවා අපට. විශේෂයෙන් අපි ඉංගලන්තයට ආවට පස්සේ සහභාගී වෙන සීරුම තරඟවල වගේ ලකුණු 300ක් ගැන ලබා ගත්තා. මන්දනේ මේ විශ්වාසය තියෙනවා. මන්දනේ අපි ක්‍රීඩා කරන විදිහට ක්‍රීඩා කරත් එහෙම අපට හොඳ ලකුණු සංඛ්‍යාවක් ලබන්න පුළුවන්. තරංග මේ ඔයා දැන් කලින් කිව්වා බැට්ස්මන්ලා 7 දෙනෙක් එක්ක යනවා කියලා. නමුත් අපි දැක්කා 350ක් ගහලත් කලින් මැච් එක බේර ගන්න බැරි වුණා. කොයි වගේ අභියෝගයක්ද තියෙන්නේ ඔය කියන විතර 7 දෙනයි 4 දෙනෙකු ගන්න දැන් බැලුවාම අපිට 6ක් විතර බෝලර්ස්ලා ඕන වෙලා තියෙනවා. මොකද මේ තරමට බැට්ස්මන්ලා කන්ට්‍රෝල් කරන්න බැරි තත්ත්වයක් තියෙන්නේ. මේ අභියෝගය කොහොමද බාරගන්නේ? ඔව් ඇත්තමයි. දැන් අපි නවසීලන්ත තරංගයේදී ලකුණු 350 ලබා ගන්න ජයග්‍රහණ කරන මැදින් එකේ තනතිරු බවුන්ඩරිස් පොඩ්ඩක් ළඟත් වගේ තිබ්බේ. මොකද ඒක පුහුණු තරඟයක් හින්දා අපි සියලුම පන්දුවන්ම යොදා ගත්තේ නේ. අපේ සියලු දෙනාටම අවස්ථාව ලබා දුන්නා. විශේෂයෙන් පන්දුවේ ඕවර්ස් 6-7 වගේ තමයි අපි ට්‍රයි කරලා බැලුව ගොඩක් දේවල්. ඔව් කිව්වා වගේම හොඳ තනතිරු තියෙන්නේ. ඒකෙන්ද විශේෂයෙන්ම පන්දුවන්නන් ක්‍රීඩා කරද්දී ඔවුන් කියන වගේ බාගේ බෝලර්ස්ලා ඉස්සෙල්ලා ගන්න අමාරු ගොඩක් කියලා. ඒකින් තමයි අපි තීරණය කරලා තියෙන අපි පන්දු යන්න 4 දෙනාගෙන් යනවා කියලා. ගොඩක් වෙලාවට පන්දු යන 5 දෙනෙම ක්‍රීඩා ගන්න අමාරුයි. මොකද එක් දින තරඟවලදී විශේෂයෙන්ම ලකුණු ලබා ගන්න ඕන නේද? ගොඩක් වෙලාවට අර 5 දෙනි පන්දු යන්න තමයි අපි ප්‍රතිකරුවන්ගෙන් තමයි එම පන්දු වර 10 යවා ගන්නන්නේ. උපුල් ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලයේ ශ්‍රේණිගත කිරීම අනුව දකුණු අප්‍රිකාව පළවෙනි කණ්ඩායම ශ්‍රී ලංකාව අටවෙනි කණ්ඩායම හොඳම ප්‍රතිකරුවන් 10 දෙනා ගත්තොත් එම දකුණු අප්‍රිකාව 4 දෙනෙක් ඉන්නවා. ලංකාවේ කවුරුත් නැහැ. හොඳම පන්දුවන දාදන ගත්තොත් ලකුණු අප්‍රිකා දෙන්නේ කියලා ලංකාවේ කවුරුත් නැහැ. මේ දේ ඔක කොහොමද දකින්නේ? එහි නදාස් කරනවද වැඩි වාසිය දකුණු අප්‍රිකාවට කියලා? වැඩි වාසිය ගැන මම දන්නේ ඔවුන් අන්තිම කාලේ ඉතාම තුන ක්‍රීඩා කරා. මම දන්නේ අපි අන්තිම කාලේ ක්‍රීඩා කරේ නැති වුණත් කිව්වාගේ මේක ICC තරඟාවලියක්. මම දන්නේ ප්‍රෙෂර් කෙනෙක් ඔක්කොටම තියෙන ඔවුන් නම්බර් 1 හිටියත් ඔවුන්ට තියෙනවා අපි පරද්දන්න. එහෙනම් ගොඩක් කලාට අපි ගොඩක් සෑමස්ථාගේ වගේම ICC තරඟවලදී තම තුනින් කරලා තියෙනවා. මම දැන් ඒ විශ්වාසය තියෙනවා. ඒ වගේම කිව්වාගේම අලුත් තරඟාවලියක්. මම දැන් අපි කණ්ඩායමත් සියලුම දෙනාම එකට ක්‍රීඩා කරන්න මම දැන් ගොඩක් කාලෙකින් විශේෂයෙන් ආබාධ නිසා අපට ක්‍රීඩකයන් නැතිලා ආයෙත් කාලෙන් කාලට.
ඒකින් මට හිතනවා හෙට තරඟය කිව්වාගේම දැන් අපි උන්ට පැරදිල තියෙන හින්දා ගොඩක් වටෙන් වැළුවම් පේන්නේ උන්ට වාසිදායකයි වගේ. එනවනම් මම හිතන්නේ ඒක අපටත් හොඳයි. මොකද එතකොට අපි දන්නවා අපි කරන්න ඕන දේවල් ටික. එතකොට අපි ගොඩක් කලාට කියනවාගේ අර අන්ඩර්ඩොග්ස් ඉදිරියට යන්නේ මැච් එකට. මම හිතන්නේ ඒක අපි ක්‍රීඩ ගැන ඉතින් අපට ඒක හොඳ يعني අදිස්ථානයක්. يعني උන්ව කෙසේව පරාද කරන එක. මම හිතන්නේ එහෙම තරඟට යන එකත් හොඳයි කියලා තමයි මම හිතන්නේ.